හරි අද අපි කතා කරන්න යන්නේ අලුත්ම Xbox Series S එක ගැන. Microsoft සමාගම officially announce කරා මේ Xbox Series S එක $229කට එහෙම නැත්නම් ලංකාවේ මුදලින් රුපියල් 55000කට වගේ මිලදී ගන්න පුළුවන්. ගොඩක් කට්ටිය මේ නිවුස් එකට එක්සයිටිං වුණා සහ ගොඩක් කට්ටිය ඒකට එච්චරම කැමති වුණේ නැහැ. මම හිතන්නේ මේ නිවුස් එකට කැමති නැති කට්ටිය සම්පූර්ණයෙන්ම කන්සෝල් වලට කැමති නැති කට්ටිය වෙන්න ඕනේ. ඕගොල්ලන්ට දන්නවා ඇති Xbox X කන්සෝල් එක මීට කලින් announce කරා. ඉතින් Series S එක සහ X එක අතර තියෙන ප්‍රධානතම වෙනස තමයි මේ දෙකේ GPU power එක. මේ Xbox X වල TFOPS 12ක් තියෙනවා. ඒ කියන්නේ ට්‍රිලියන 12ක floating points calculate කරන්න පුළුවන් තප්පරයකින් ඒ CPU එකට. ඒ වුණාට Xbox X series එකේ තියෙන්නේ TFLOPS 4ක් විතරයි. For the record ඕගොල්ලන් PlayStation 5 වල බැලුවොත් TFLOPS 10ක් තියෙනවා ඒ කන්සෝල් එකේ. ඒ කියන්නේ Xbox X එකේ GPU power එක ගොඩක්ම වැඩි. ඉතින් මේ TF12ක power එකක් Xbox X වලට ඩිසයින් කරලා තියෙනවා Microsoft සමාගම. මේ කන්සෝල් එකෙන් 4K 120Hz output එකක් ගන්න පුළුවන්. ඒ වුණාට මේ Xbox Series S වලටත් Xbox X වගේම GPU power එකක් තියෙනවා. හැබැයි අපිට එකකින් යන්න පුළුවන් උපරිම අගය තමයි 2K 120Hz. ඒ කියන්නේ ඔයගන්ට Xbox Series S වලත් Xbox X වල තියෙන වගේම smoothness එකක් සහ high quality graphics වලින් ඔයගන්ට game play කරන්න පුළුවන් මේ console එකෙන්. හැබැයි මේකෙන් output කරන්න පුළුවන් උපරිම resolution එක 2K විතරයි. සමස්තයක් වශයෙන් මේ දෙකේම තියෙන වෙනස තමයි මේ දෙකේ output කරන resolution එක. ඉතින් අපි පුරුදු වෙලා ඉන්නේ 1080p වලින් game play කරන්න. ඒ නිසා මේ 2K resolution එක ඒ තරම්ම අපිට බලපාන්නේ නැහැ. ඉතින් මේ Xbox Series S වල 1440p resolution වල 120fps දක්වා යන්න පුළුවන්. Ray tracing support කරනවා, variable rate shadowing, variable refresh rate මේ හැම feature එකක්ම Xbox X එකේ වගේම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. දෙකේම තියෙන වෙනස තමයි Xbox X එක target කරන්නේ 4K 120fps දක්වා. Series S එක target කරන්නේ 2K 120fps දක්වා විතරයි. තව මේ කන්සෝල් දෙකේම ස්පෙක්ස් බැලුවොත් මේ දෙකම යූස් කරන්නේ එකම ප්‍රොසෙසර් එක. Series S වල GPU speed එක අඩුයි. තව VRAM එකත් Xbox X වලට වඩා අඩුයි. සමස්තයක් වශයෙන් ගත්තම Xbox Series S එක ලංකාවට ගොඩක් ගැලපෙනවා. මොකද මම කලින් කිව්වා වගේ අපේ ගොඩක් කට්ටිය ගේමින් කරන්නේ 1080p වලින්. ඉතින් භාගයක් සල්ලි ඉතුරු කරලා ඔයගලන්ට 2K 120fps වලින් ගේමින් කරන්න මේ Xbox S එක ගොඩක්ම ප්‍රමාණවත්. ඉතින් ඉස්සරහා Xbox අලුත් රිලීස් එක ගන්න අදහසක් තියෙන කට්ටිය ඔයගලන්ගේ අදහස අනිවාර්යයෙන්ම පල්ලා කමෙන්ට් කරන්න. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න අපේ channel එක. මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකකින් හමෙමු. Peace.